වගේම ඇවිත් තියෙන්නේ ප්‍රවීණ දේශක රිජිනල් සර් ළඟට. අපි පහුගිය දවස් ටිකේම ඉගෙනගත්ත දේත් එක්ක අද අපි යන්නේ අලුත් දෙයක් ගැන කතා කරන්න. ඒ තමයි අපි කොහොමද දෙයක් අතීත කාලයේ විදියට අහන්නේ කියලා. අපි අද අහලා බලමු සර්ගෙන් කොහොමද මේ ප්‍රශ්න ඒ විදියට ගොඩනගන්නේ කියලා. සර් මට කියන්න කොහොමද සර් අපි උදාහරණයක් විදියට ගත්තොත් අපි කොළඹ හිටියා. එහෙම නැත්නම් අම්මා නුවර හිටියා කියනකොට අපි කොහොමද මේක කාලයක් එක්ක කියන්නේ? Good morning Sanamali. දැන් අද අපි අලුත් ලෙසන් එකකට තමයි සූදානම් වෙන්නේ. මොකද්ද? හිටියා තිබුණා. දැන් ඔයාලගේ මගේ අපි නුවර හිටියා. ඇය කොළඹ හිටියා. යටි වශයෙන් කොහොමද කියන්නේ කියලා හිටියා. නැත්නම් තිබුණා. ඒතර මෙන්න මෙහෙමයි සමාජය තේරුම් ගන්න. මෙන්න මේක හරි සරලයි. අපි was භාවිතා කරන්නේ හිටියා තිබුණා කියන්නේ I, she, he, it. I was, he was, she was, it was. ඔන්න අපි කියන්න පුළුවන් the දාලා the dog was, the book was. තිබුණා. ඒතකොට කොට තිබුණා. right. එතකොට දැන් එතන ප්‍රශ්නයක් තියෙන්නේ දැන් ඔයාට පොඩි එතන අමතක වීමක් වෙන්න ඇති. දැන් එතන අනිවාර්යයෙන්ම ඒ අතීතයේ ප්‍රකාශ කරද්දී was හරි verb හරි දානවා. එතන කාලේ වෙච්ච සිදුවීම ඊයේද දවස් දෙකකට කලින්ද ගිය අවුරුද්දේද ඊයේ රෑද අද උදේද මොහොතකට කලින්ද කියන එක අනිවාර්යයෙන්ම ප්‍රකාශ කරන්න. දැන් I was at home කිව්වට ඒක කෙනෙකුට තේරුම් ගන්න අමාරු වෙනවා කාලය නැතුව. දැන් නම් I am at home කිව්ව ප්‍රශ්නයක් නැහැ. ඉතින් ඇවිල්ලා හම්බෙලා යනවා. but I was at home. හරි. දැන් කෙනෙක් අහුවත් ඔයා ඊයේ කොහෙද හිටියේ කියලා එතකොට හරි I was at home කියලා කියන්න පුළුවන්. කාලය නැතුව අපි කෙලින්ම වාක්‍යයක් කියනවා නම් අනිවාර්යයෙන්ම you have to mention the time expressions also with that sentence, right? දැන් අපි උදාහරණයක් ගමු. මම හිටියේ පහුගිය දවස්වල නුවර. එතන මම I. හිටියා කියන්නේ was. හරි. එතන I was. කොහෙද හිටියේ? In Kandy. එතන සාමාන්‍ය ලොකු නගරයක් නිසා අපි ඉඳාම ඇට් එක යොස් කරන්න එපා. I was in Kandy. මම නුවර හිටියා. පසුගිය දින කීපය තුළ මෙතනදී හරි වෙන්න වැරදි. For the past few days. I was in Kandy for the last few days. Even for the last few days, just at the beginning, you can use even that particular time expressions. For the last few days, I was in Kandy. Even I was in Kandy for the last few days. Alright? Mama අපි දින දෙකකට කලින් හිටියේ කොහෙද අපි කියන්නේ සිංගප්පූරුවේ. ඒතර අපි කියන්න භාවිතා කරන්නේ මම එක පොඩ්ඩක් නැවත කියන්නම් we were, you were, they were. ඒවා භාවිතා කරන්නේ we, you, they. The books were මේ විදිහට. අපි පසුගිය දින කිහිපය තුළ හිටියේ අපි කියන්නේ අපි දින දෙකකට කලින් හිටියේ සිංගප්පූරු. හරි මලේසියාවේ. we අපි හිටියා were. එතන was කියන්නේ එපා. we was කියන්නේ. බහුවචනයි we were. කොහෙද හිටියේ? සිංගප්පූරු කියන රටක් in අනිවාර්යයෙන්ම. එහෙනම් we were in Singapore දින දෙකකට කලින්, සති දෙකකට කලින්, මාස දෙකකට කලින් අපි කියමු සති දෙකකට කලින් කියලා. එහෙනම් we were in Singapore 2 weeks ago, 2 weeks before, 2 weeks back. Hari eතකොට we were in Singapore 2 weeks ago, 2 weeks back, 2 weeks before. So that's the way that we have to specially use the time expression with these kinds of sentences. Right. Then මොහු පහුගිය දවස්වල රෝහලේ හිටියා. අපි කියමුකෝ රාගම රෝහලේ හිටියා. අපි කියමුකෝ ඇය. එහෙනම් she was දැන් රාගම කිව්වහම මේ නමක් ඉදිරියට ද දාන්න වෙනවා. She was in the Ragama hospital. She was in the Ragama hospital for 3 days.
දින 3ක් හිටියා. දැන් පැහැදිලිද එතකොට? අපි කියමු දැන් ඒවා කියන්න මම කිව්වා they කියලා. ඒතකොට they කියනවා ඔවුන්ටත් කියනවා ඒවා කියන්නත් කියනවා. ඒතකොට ඒවා තිබුණා කොහෙද අපි කියනවා? ඒවා තිබුණා කාමරය ඇතුලේ. ඒවා තිබුණා කාමරය ඇතුලේ. එතකොට they were කාමරය ඇතුලේ in the room. They were in the room. Time එක දාන්න last night. ඒවා ඊයේ රෑ කාමරය ඇතුලේ තිබුණානේ. They were in the room last night. හරි they were in the room last night. මම ඒ වෙලාවේ හිටියේ කිචන් එකේ කුස්සියේ. මම ඒ වෙලාවේ හිටියේ කුස්සියේ. ඒතර I was in the kitchen. ඒ වෙලාවේ at that time I was in the kitchen. I knew nothing about what happened there in my absence. ඔය විදිහට අපි තව දුරට ඒ විදිහට යනවා. අපි සරල වාක්‍යයක් කතා කරනකොට ඒ විදිහට ඔය සරලව boss එක verb එක භාවිතා කරන්න පුළුවන්. ඉතාලම සරලයි. අපි දැන් ගමු තව එකක් අවසාන වශයෙන් උඩට තව පැහැදිලි වෙයි. අපි සරල වාක්‍යයක් ගමු. අපි ගමුකෝ කවුද? නිහා. නැත්නම් අපි කියමුකෝ පද්මසිරි. නැත්නම් අපි කියමුකෝ ෆෙනෑන්ඩෝ ඕනම නම. අපි නම් දෙකක් ගමු. Fernando and Mr. Pereira were in Matale for 3 weeks. අපි දානවා ඔන්න නිමාඩුවකට කියලා. චුට්ටක් වැඩි කරගන්න. on vacation. එහෙම නැත්නම් on vacation. එතකොට අපි කිව්වේ කවුද නම? Fernando and Mr. Pereira were in Matale on a vacation. No, on a short vacation. ඔන්න ඔය විදිහට ප්‍රකාශ කරමු. ඔබට දැන් පැහැදිලි ඇති was භාවිතා කරන්න හැටි කවරක් දාන්න එපා. right?